ජනතාවගේ කතිරයෙන් ජනතාවගේ ආශිර්වාදෙන් රටක් පාලනය කරන කණ්ඩායම් පත් කරලා. රටක ජනතාව පාලකයෝ පත් කර ගන්නකොට පාලකයෝ සහ පත්වන ප්‍රධානීන් දැනගන්නට ඕන අපි පොදු ජනතාවගේ සේවකයෝ කියන කාරණා. අපිව පත් කරගන්නේ ජනතාවට සේවය කරන්න. ජනතාවට සේවය කරන අපි ජනතාවගේ සේවකයෝ. වරදින තැන මොකක්ද? ජනතාව පත් කරයින් පස්සේ ජනතාවගේ සේවකයෝ වෙනුවට එක්තරා කොට්ටාසයක් හැසිරෙනවා රටේ අයිතිකාරයෝ හැටියට. මුළු රටේම එකම බල පරාක්‍රමය හැටියට. අවසානයේ ජනතා අයිතිය කරුමයක් බවට පත් වෙනවා.